Audio Jungle. Ayo bang, kita pilih karena istilah kita teori channel mana kalau hemat ama. Ada mang orang lagi nahl di ini video ya, mang milih istilah lagi nahl video ini gudak mau venas video ya, tapi mang kedua orang lagi nahl di ini. Atau mang mevake videos, waktu kata kalau mana mang mevake videos di gede mau gain itu nih, kan mevake dia kau tuh mevake video gain nih. Mang orang lagi khati mang comments kalau hal di bawa oil severela, oil di anak kota. Monoda pi karan noni, ikan elos subject tora kan noni kohomode, kohomode elos na olel fail nang, api ide pas se karan noni monoda, dau kate ke gil tipe mata, yala olel pas, hebe yala elol karan na kemeti ne, yala monoda karan noni, onne di kata mang adu mangi video ini kata karan ne, erang api yang kata video kata, kohomode wala mi elos subject ta kari de tora kan ne, ewa gi mata mai, wala ta A level keran netu, world keran tim dewal mana ada? Ewa gimana tuh mai? Oral fail kat tiada, keran tim dewal mana dalam kau kini? Kena, enak apa yang ada? Video. Hari, mam video ke padangga nuri kau bagai, mam me video ke, medis selama me bagai videos genhal nih. Mang ada tuh me bagai video katakan nih walat. Iting me ke atteram wedekat tenne, mage videos balne, ar business ya keran hita agi nih kat tiada, bat, hemat tang, A level pass sila. Campus sekian dalam institut tak kau ni kan? Honda Vena qualification ni atau kau ni? Ekkeran kau ni mei, mereka CJ CIA kau mereka tenne all well kerja ini nanggil amal lari kan? Dem me sahiti kiri dari sel lab, disar tab all well kerum badge kerja tawa mei gudak me mereka tenne. Hari, metana sel lab katto tuh mana? Si Lankawi all wells liela. Inna khati ageng CJ asu pahak, CJ asuwa kasu pahak kau game khati akinwa meala all well pass. Ikan Lankawi OLL lihat exam lihat lama ingin sihir asuh bahagia OLL pass kati tamai ini, iting itu pahalu itu wisse bagi kati tamai OLL fail line kati, mami itu OLL fail kini kati kan? Antum itu katakan nang, meten itu sihir asuhak kini nih asuhak gila kamu bi asuhak mina OLL pass kati, me OLL pass kati ingin mulu sihir asuham ELL kerana ni nih. Hari ini, saya oral pass kati sihir siya kelihatan tuh teh mana, megol longgeng sihir anuwa kita katia, all level karna, keke bishe darah vali, level karna, itu ru sihir dah ya, meyala level sekarang ini, meyala mana mana katia itu orang, mana meyala kena tweedi ke antimur katakan, hari mana islam katakan, na kalau godak mana katia ini tamai, all liela, level sulite anu kota, api monwada karan ini, api mukadd level itu toragan nuni kini kan. Islam angkanya nang Lankawi kohomade yana dente yana situasi ni kan? Dengan yana sistem yang mainnya mai, oyalo oleh sulit a attack a ramya gatu teh mai, oyalo register oyalo register yana kelim wakaran noni maths bio kila, eva game itu mai, oyalo a pahak a hatra koye gatu a tunak annegan gatu teh mai, oyalo kelim mai commerce kene field gede betina, itu ada aduga anak gatu, oyalo arts ehman atang tech kene, visi darah wajat teh betina. Minum ini, sama ni Lankawi ni sistem ni, hari. Abah walau mewi dia tergerak ni ande pa, oyala arah mangku ni, eh pahak khatarak tunak gat katiye komersial type ni agila. Iting walau arah eh tunar anti ni, maths, bio, eva kita English, English agila. Orangnya subject tunar na, itu kota walau godak ma, walau agila angi ti ni, eh maths, bio, again maths science kira, subject tama agul angi ti. Erat itu walau kawdawat kagat palet komerskaran ni ande pa. Artel tenat tepa, hukulong risalah tegadi kila, walau kelima maths kira subject itu organ. Ewa ke mana? Yar walau ni kagak samaji maths kira khati ni kagak usas kila lagi dek tina dan pota. Meka utter ma A level sili liveru na lamik me video kebalut, egalon te meka bihilu aku kene maths kira kagak meva ke standard dek tina. Baik oleh liveru liveru oleh liela liveru nu khati ya. Godak mah hitan ni maths kira maths science kira kagak. Godak mana yang ni, arah mewang kat tu tu, mihel mesti na, ekak kela. Ihe me kak naya, bay, eva honda se, honda dewa, tama ikan honda, wisedara awan, karantin honda, wisedara anti, tama eva, bay, ihe me kak naya, ogolon tama, mana wisedara akurat, ogolon tama ogolon ke jiwite, game me kata, hari itu game me dahana pulua, minne kata, mata karantin pada awal de, hari, ilang kata, meter kian noni, arah ihe me bedila gada karantin depa. Walaupun tiada, walaupun tiada danumatik, walaupun tiada
ඔයාලගේ හැකියාව මත ඔයාලා ඔයාලගේ සබ්ජෙක්ට් එක තෝරගන්න. හරි ඊළඟ තමයි ඔයාලගේ දැන් මෙතන පොඩි ගැටලුවක් එනවා. ඔයාලා ඒ පහක් හතරක් ගත්ත ඒ හතරක් තුනක් වගේ ගත්ත කට්ටියට මේ කොහොමද මැත්ස් වලට මැත්ස් කරන්න කියන එක. ඒ කියන්නේ මැත්ස් කරන්න කොහොමද? වෙලක් ස්කෝලවල මැත් සයන්ස් කියන විෂය ධාරාවක් නැහැ. මේකනේ ප්‍රධාන ගැටලුව. ලංකාවේ තියෙන එකම අවුල ඒක තමයි. වෙලක් ස්කෝලවල මේ මැත් සයන්ස් කියන එක නැහැ. එතකොට යාලා හොඳ ස්කෝලකට යනවා නම් විතරයි මේ ඒ ගාන වැදගත් වෙන්නේ. කියන්නේ ඕල් ලෙවල්ස් වලට ඔයාලා ගන්න ඒ සංඛ්‍යාව වැදගත් වෙන්නේ ඔයාලා වෙන ස්කෝලකට යනවා නම්. මොකද තව ස්කෝලෙන් ඔයාලව ගන්න මැත් සයන්ස් කියන ඒවට ගත්තොත් එහෙම ඔයාලගේ ඒ ගාන වැඩි නෑ. කියන්නේ උදාහරණයක් වශයෙන් කිව්වොත් ඒ 7ක් 8ක් 9ක් ඔන්න ඒ ගානක් තියෙනවා නම් විතරයි ඔයාලව මැත් සයන්ස් කියන ක්ලාසස් වලට ගන්න. මෙන්න මේකට විතරයි ඇත්තටම වැදගත් වෙන්නේ මේ ඔයාලගේ ඕල් ලෙවල් රිසර්ච් ෂීට් එකේ තියෙන ඒ ගාන. එහෙම නැත්නම් ඔයාලගේ ජීවිතයේ තියෙන අර ගේම ගහන්න ඔයාලට මෙතන කවදාවත් මේක වැදගත් වෙන්නේ නෑ. හරි මෙතන ඔයාලට තියෙන ප්‍රධානම මට කියන්න ඕන දේ ඔයාලගේ අර ඕලර් රිසර්ට් එක දිහා බලලා ඔයාලා කවදාවත් ඒ ලෙවල් කරන්නේ මොකද්ද කියලා තෝරගන්න එපා. හරිද? ඔයාලා කැමතිම දේ ඔයාලා තෝරගන්න. ඉතින් හරි මම මෙතන මුලින්ම කතා කරවා 80%ක් විතර කට්ටියක් ඉන්නවා කියලා. මෙයාලා ඕලර් ලියලා ඉවරලා කෙලින්ම ඒ ලෙවල් කරන කට්ටිය. හරි. ඉතින් එතන මම ඔයාලට මතකයි මුලින් වීඩියෝ පටන් ගන්නකොට කිව්වා ඒ ඕලර් පාස් වෙලා ඉන්න කට්ටියකනුත් 10%ක් විතර. හරි ඕලර් පාස් වෙලා ඉන්න කට්ටියකනුත් 10%ක් විතර ඒ ලෙවල් කරන්නේ නැහැ කියලා. හරි මෙන්න මෙයාලා මෙතනින් 10%ෙන් 8%ක් විතර අර මේ ඕලෙවල් පාස් යාලා ඕලෙවල් පාස් හැබැයි ඒලෝ කරන්නේ මේ 10%ෙන් 8%ක් විතර ඒලෝල් ස්කිප් කළා. කියන්නේ ඒලෝල් කරන්නේ නැතුව එයාලා ඕලෙල් ඉවර වුණ ගමන් එයාලගේ වෘත්තීය සුදුසුකම් හදා ගන්නවා. ඒලෝල් කරන්නේ නැතුව. හැබැයි මේක පෙලක් කට්ටි ඉන්න ඒලෝල් කරන ගමන් හදා ගන්න කට්ටිය. ඒගොල්ලෝ තමයි සුපිරිම කට්ටිය මෙතන ඉන්න. බ්‍රයිට්ම කට්ටිය. කියන්නේ ඒගොල්ලෝ ඒලෝල් ඉවර ඉවරනකොට නියම කියන්නේ නියම බ්‍රයිට් කෙනෙක් කියලා ඉවරයි. එතකොට ඔයාලට පෙලක් කට්ටි ඉන්නවා මෙතන ඒ ලෙවල්ස් ලියන්නේ නැතුව එයාලා වෘත්තීයම සුදුසුකම් හදා ගන්න. මොනවද වෘත්තීය සුදුසුකම් හදා ගන්න පුළුවන් ලංකාවේ? චාටර් තියෙනවා, CIMA තියෙනවා, SIM තියෙනවා. එයා හරිද? ඊළඟට ඒවල ලෝ වගේ දේවල් කරන ඇපිට් එකේ ඇපිට් වගේ ඒවත් එක්ක එකතු වෙලා ලෝ කොලෙජ් එකත් එක්ක ලෝ යන්න පුළුවන්. ලෝ සබ්ජෙක්ට් එක ඔයාලා කරගෙන ඉතින් ඒ වගේ ඔයාලට කරන්න පුළුවන්. හැබැයි මේකට ටිකක් ගාණක් යනවා. අර 10% කියන මම ගොඩක් පොඩි කඩියක් කියලා තෝරගන්නේ මේක. මේකට පොඩි ගාණක් යනවා. ඔයගොල්ලෝ පොඩක් බලන ඇති දැන් ඔය පෙලක් කම්පැනිස් වලට ගියාම පෙලක් කට්ටි ඉන්න CEO ලා ගින්න ගොඩක් තරණ කට්ටි. මේගොල්ලෝ අවුරුදු 23යි 24යි මේගොල්ලෝගේ ටාගට් එක මේගොල්ලෝ ගිහිල්ලා ඉවරයි. ඉතින් මෙන්න මේ අන්නේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ තෝරගෙන තියෙන්නේ මෙන්න මේ පාත් එක. හරිද? මෙයාලා A level කරන්නේ නැතුව A level කියන එක අතහැරලා මෙයාලා කෙලින්ම O level වලින් පස්සේ වෘත්තීය සුදුසුකමක් හදාarලා ඊළාට මෙයාලා වෙන වෙන පිටරටක විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා ඒගොල්ලෝගේ අවුරුදු 4ක් කියන එක නෑනේ. ඉතින් මේ අවුරුදු 2ක 3ක වගේ ඩිග්‍රියක් ගහලා එයාලා ගෙලින්ම ජොබ් ෆීල්ඩ් එකට ඇවිල්ලා දෙනවා. මෙන්න මේක විදියට ගිය කට්ටිය තමයි අර අඩු අවුරුද්දේ يعني අවුරුදු 23 24 22 වගේ වෙනකොට කෙලින්ම කම්පැනි එක ඉහළ නිලධාරියෙක් වෙන්නේ. හරිද? මෙන්න මේ කමෙන්ට් කියලා. හරි. එතකොට දෙවෙනි ක්‍රමයක් පැහැදිලි වෙන්නේ නැති. ඊට පස්සේ මං කියන්නේ 108යි කියලා මේක පොඩ්ඩක් අර ප්‍රතිශත ගන්න පොඩ්ඩක් මතක තියාගන්න. මෙතන 10%යි 10%ෙන් 108ක් තමයි ඒ ලෙවල් කරන්නේ නැතුව වෘත්තීය සුසුකම් හදාගන්න. හරි. ඉතුරු 102 ඉතුරු 102 මෙයාලගේ ඕන් බිස්නස් එකක් මෙයාල පටන් ගන්නවා. මෙයාලා ඒලව කරන්නේ නැහැ. මෙයාලා මෙයාලගම කියලා ව්‍යාපාරයක් පටන් ගන්නවා. ඒලව කරන්නේ නැතුව. මේකට හේතු එක එක හේතු වෙන්න පුළුවන්. එක්කෝ මෙයාලට ඒලවස් කරන්න ආර්ථික අපහසුතාව වෙන්න පුළුවන්. නැත්නම් පවුල් පස් මේ වගේ වෙන්න පුළුවන්. ඊට වඩා මේගොල්ලෝ ටාගට් එක මේක වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේගොල්ලෝගේ ටාගට් එක ඒලව කරන්නේ නැතුව මේගොල්ලෝ බිස්නස් එකක් කරලා එයාලගේ බිස්නස් එක ඩෙවලොප් කරගෙන යනවා. හරිද? මෙන්න මේක කඩලා දිනු. ඉතින් ඔයාලට ඔයාලගේ ඔලෝ රිසර්ට් එක දැන් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ කැමැති ඩිසිෂන් එකක් ඔයාලට ගන්න ඕගොල්ලොන්ගේ අයිතිය තියෙනවා. ඕගොල්ලොන්ට එක්කොත් ඒ ලෙවල් කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඒ ලෙවල් කරන්නේ නැතුව වෙන වෘත්තීය පාඨමාලාවක් කරා ඕගොල්ලොන්ට ඕගොල්ලොන්ගේ මේ වෘත්තීය සුසුකම් ටික හදාගෙන අඩු වයසින් ඕගොල්ලොන්ගේ ක්වොලිෆිකේෂන් මේ සපුරා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට අර 102 වගේ ඕගොල්ලොන්ගේ කියලා බිස්නස් එකක් ඔයාලට පටන් ගන්න පුළුවන්. හැබැයි අතර මං අර 185 වෙන්නේ ඒගොල්ලොන්ගේ තියෙන අවදානම ගොඩක් අඩුයි. හරිද? මොකද ඒගොල්ලෝ යන්නේ ලංකාවේ තියෙන ස්ට්‍රක්චර් එකේ නේද? අර මෙතන කතා කරු 10% යන්නේ ලංකාවේ ස්ට්‍රක්චර් එකේ පිටින් යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් කියන්නේ අඩු ගණක් කරනවා කියන්නේ. ඉතින් ඒකේ රිස්ක් එක වැඩි වාලා. ඉතින් ඔයාලා ඒ වගේ රිස්ක් එකක් අරගන්නවද නැද්ද කියන එක ඔයාලා තීරණය කරන්න ඕනේ. හරි. ඊළඟට මං කියන්න ඕනේ ඊළඟට ඉන්නවා මෙතන අපේ ඕල් ලෙවල් ෆේල් නංගිලා මල්ලිලා. හරි. ඒ කියන්නේ 120ක් 185ක් 80ක් විතරනේ ඕලෙල් පාස් වෙනවා කිව්වේ. හරි
ඊළඟට ඉන්නවා 15ක් 20ක් වගේ අපේ ඕලෙල් ෆේල් නම් ඉන්න බැල්ල. හරි මේගොල්ලොන්ට කෙලින්ම මෙතන බැජ් එකක් වදිනවා. මේගොල්ලෝ ඕලෙල් ෆේල් මේගොල්ලෝ වැඩක් නැති කට්ටිය කියලා. මෙන්න මෙහෙම එකක් අද. හැබැයි ඔයාලා හිතන්න සමහරක් ඊට අපි ඕලෙල් කරලා ඕලෙල්ස් කරලා ඊට පස්සේ ඒලෙවලුත් කරලා ඩිග්‍රී කම්ප්ලීට් කරලා අපි අන්තිම ජොබ් එකකට එනවා. මොකක් හරි කම්පැනි එක සමාක්‍රමී කම්පැනි එකේ ඉන්ටර් බෝඩ් එකේ ඉන්න එක්කෙනා ඕලෙල් ෆේල් කෙනෙක් වෙන්න පුළුවන්. එයාලා ඕලෙල් ෆේල් වෙලා එයාගේ මාර්ගය යාලා ගිහිල්ලා දිනවා. එයාගේ ස්කිල් එකත් එන එක ඩෙවලොප් කරන ගිහිල්ලා එයාගේ බිස්නස් එකක් අරගෙන ගිහිල්ලා අන්තිමට එයා සක්සස් වෙලා ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ පාත් එකක් ඔයාලට තෝරා ගන්න පුළුවන්. ඉතින් බලන්න අපි අර ඒ ලෙවල් ලියලා ඒ ඩිග්‍රීත් ගහලා ඊට පස්සේ තව ක්වොලිෆිකේෂන් හදාගෙන බර ගණක් වීදම් කරලා අපේ මේ ක්වොලිෆිකේෂන් හදාගෙන එනකොට ඔයාලා ඕලෙවලුත් ෆේල් වෙලා ඔයාලට කෙලින්ම අතන පොඩ්ඩක් කට්ට කාලා ඔයාලට එතන මේ ඔයාලා ගේම් එක ගහන්න පුළුවන්. හරි මෙන්න මේක තමයි ඔයාලට තියෙන එකම සොලියුෂන් එක. ඉතින් ඕලෙල් ෆේල් නම් ඔයාලා ඔයාලගේ ස්කිල් එක ඔයාලට තියෙන මොකද්ද ඔයා කැමති නම් වඩු වැඩවලට එහෙම නැත්නම් ඔයා කැමති නම් ඉලෙක්ට්‍රික් වැඩවලට ඔයාලගේ ස්කිල් එක ඔයාලා ඩෙවලොප් කරන්න. මං මෙතන මං ඕගොල්ලන්ට කියන ඕලෙල් ෆේල් කට්ටියට ලංකාවේ තියෙන මේ NVQ level සම්බන්ධ කෝසස් ගැන මම වෙනම වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට. ඒකට ඔයාලට ඒකෙන් ඔයාලගේ ස්කිල් ගොඩක් මේවයි කරන්නේ ස්කිල් ඩෙවලොප් කරන එක. ඔය ඉලෙක්ට්‍රික් ඊරස්සේ AC machine repairing ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඒ වගේ දේවල් සම්බන්ධ කෝසස් තියෙන මම වීඩියෝ එක සම්පූර්ණයෙන් ඔයාලට ගේන්නම්. හරි. ඉතින් ඔයාලා බලන්න අර ඕල දැන් අපි සමාර්කට් හිතුවත් එහෙම ඔයාලට මේ කාල නැහැ කිව්වොත් එහෙම ඕල ෆේල් වෙච්ච කට්ටිය ඔයා හිතන්න අපි ඒ ලෙවල් ලියන්න අපිට අවුරුදු දෙකක් යනවා. ඒ ලෙවල් රිසල්ට් එතන අවුරුද්දක් කරලා අවුරුදු 3යි සාමාන්‍යයෙන් අවුරුදු 4ක් විතර ප්‍රොසෙස් එකක් යනවා. ඊළඟට අපි අවුරුදු 4ක් තව කැම්පස් එකේ ඉන්න ඕනේ. කැම්පස් ගියෙක් කෙනෙක් නම් ඩිග්‍රියක් අරන් ජොබ් එකක් කරන කෙනෙක් නම් ඒක කැම්පස් එකේ තව අවුරුදු 4යි සාමාන්‍යයෙන් අපිට අවුරුදු 8ක් විතර යනවා වලට. අවුරුදු 8ක් විතර යනවා අපිට හරියට මේ අපේ ඒ කියන්නේ ලංකාවේ තියෙන සිස්ටම් එකට ගිහිල්ලා අපි ජොබ් ෆීල්ඩ් එකට ගියොත්. හරිද? එහෙම නැතුව ඒක අවුරුදු 8ක් විතර යනවා. අවුරුදු 8ක් 9ක් විතර යනවා කැම්පස් එකේ ස්ට්‍රයික් එකම සෙට් වෙනකොට. එතකොට අවුරුදු 8ක් 9ක් විතර යනවා. සාමාන්‍යයෙන් අපි හිතමු ඔයාලා අවුරුදු 16න් ගියන මේ ඕලෙල් ඊට පස්සේ කෙලින්ම ඔයාලා අවුරුදු 24ක් වගේ අතන 8ත් එකතු කරලා අවුරුදු 24ක් විතර යනවා අපිට සම්පූර්ණයෙන්ම මේක ඉවර වෙන්න. අවුරුදු 24ක් 25ක් 26ක් විතර යනවා. හරිද? අපේ ඩිග්‍රී ඉවර වෙන්න විතර. හරිද? ඊට පස්සේ සමහරකට අපි ඒ ලෙවල් ෆේල්නොත් එහෙනම් අපි අහප දෙවෙනි පාර කරනවා වගේ ගොඩක් වෙනවා. ඉතින් 25ක් 26ක් විතර යනවා. ඉතින් ඔයාලට ඔයාලා අවුරුදු 16 ඉඳන් ඔයාලට අවුරුදු 8ක් 9ක් 10ක් විතර තියෙනවා. ඔයාලා ඕල්වෙල් ෆේල් වෙච්ච කෙනෙක් ඔයාගේ ටාගට් එකට යන්න. ඒ කියන්නේ ඔයාලා බිස්නස් එකක් පටන් ගන්න. ඔයාලගේ මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් ඒක ඩෙවලොප් කරගෙන ගිහිල්ලා ඔයා කියලා කම්පැනියක් ඔයාලා පටන් ගන්න. ඔයාගේ බිස්නස් එක කරගෙන යන ඔයාලා අවුරුදු 10ක් විතර ලොකු කාලයක් තියෙන ඉතින් ඔයාට ඕල්වෙල් ෆේල් වුණා කියලා එතන ඔයාලා නිකල් අත වෙලා තවින්න ඕනේ නැහැ. ඔයාට එතෙන් එහාට ඔයාට ඔයාලගේ ටාගට් එකට යන්න පුළුවන්. මට මේකත් කියන්න ඕන වැද මේ විශේෂයෙන්ම මේ ඕල්වෙල් ෆේල් වෙච්ච කට්ටියට එතකොට මම හිතනවා මේ පොඩි වීඩියෝ එකක් මම අද ගෙනාවා ඔයාලට ඕල්වෙල් ලියලා ඉවරලා රිසල්ට් ආව රංගිල මල්ලට මේ ගොඩක් වැදගත් වෙයි කියලා. අතන මුලින්ම මම කතා කරේ ඔයාලට වීඩියෝ එකේදී ඕල්වෙල් පාස් වෙලා ඒ ලෙවල් කරන්න යන රංගිල මල්ලට කොහොමද ඒ ලෙවල් වලට තියෙන හොඳ විශේෂ ධාරාවක් තෝරගන්න කියන එක. ඒ වගේම තමයි මම ඊතර තව පොඩි දෙයක් කියන්න ඕනේ. ඔයාලා හිතනවනේ අර ආර්ට් කරාම ජොබ් නෑ, එහෙම නැත්නම් මේ කොමර්ස් කරාම තව ජොබ් තියෙන එහෙම ගන්න නෑ. හැම මෙතන විශේෂ ධාරාවක ඔයගොල්ලෝ ජොබ් තියෙනවා. උදාහරණයක් කිව්වොත් මේ ආර්ට් කරලා ජොබ් නැගින ඔයගොල්ලෝ දන්නේ නැති ලංකාවේ ගොඩක්ම හම්බ කරන කඩේ තමයි ලෝයස්ලා කියන්නේ. ඉතින් ලෝය කෙනෙක් වෙන්නත් ඔයගොල්ලෝ ආර්ට් කරන්න ඕනේ. ඒ වගේ තමයි පරිපාලන අංශයේ ගොඩක්ම ජොබ්ස් තියෙනවා. ඒ වගේ තමයි මේ ටෙක් කින ෆීල්ඩ් එකේත් ගොඩක් ජොබ්ස් තියෙනවා. ඉතින් එහෙම ජොබ් නැති කතාවක් නෑ. ඔයාලා කරන දේ හරියට කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලට මේ ලංකාවේ පිළිගන්න හොඳ ජොබ් එකක් අන්තිමට හම්බ වෙනවා. ඒක තමයි මෙතන තියෙන ප්‍රධානම දේ. ඔයාලා කරන දේ හරියට කරගෙන යන්න ඕනේ. මම ඒක තමයි වීඩියෝ එකේ පළවෙනිම කතා කරේ ඕලෙල් කළා ඒ ලෙවල් කරන්න යන කට්ටියට. ඊළඟට මම කිව්වේ එතන 10ක් විතර ඉන්නකොට ඔයාලා ඕලෙල් ෆාස්. හැබැයි ඕලෙල් ෆාස් වෙලා යාර ඒ ලෙවල් කරන්නේ නැහැ කිව්වා. මේගොල්ලෝ ගොඩක් වැදගත්. මේගොල්ලෝ තමයි අර අඩු වයසෙන් ලක් ගාලා ජොබ් ෆීල්ඩ් එකට ඇවිල්ලා ඒගොල්ලෝගේ මැච් එක ඒගොල්ලෝ ගහන්නේ. හරිද? ඉතින් එතන ඉන්නවා 10ක් විතර. එයාලට අපි මුලින්ම මෙතන සල්ලි යනවා වියදම් කරන්න ඕනේ අපි. මොකද ලංකාවේ නිදහස් අධ්‍යාපනය කියන එකට පිටින් අපි යන්නේ. ඉතින් ඒක ඔයගොල්ලෝ ගිහිල්ලා කෙලින්ම CIA මේ වගේ වෘත්තිය සුදුසුකමක් හදාගෙන තව කැම්පස් එකකට ගිහිල්ලා ඔයාලා අවුරුදු 2යි අවුරුදු 3ක් වගේ යනකොට ඔයාලට මේක සම්පූර්ණයෙන්ම ඉවර කරන්න පුළුවන්. ඒකට ඔයා බලන්න අවුරුදු 16 අවුරුදු 18ක් වගේ යනකොට ඔයාලගේ සම්පූර්ණ ක්වොලිෆිකේෂන් ඔයාලා හදාගෙන ඉදීන්නේ. ඔයාලට ඒ විදිහ පුළුවන්. ඊළඟට මම කතා කරේ ඕලෙල් ෆේල් වෙච්ච කට්ටියට. හරි. මම හිතනවා ඔයාලට වීඩියෝ එකෙන් පොඩි අයිඩියාක් එන්නේ නැති කියලා. කොහොමද හරියට විශේෂ ධාරාවක් තෝරගන්නේ?
ඒ වගේම තමයි අපි තෝරගන්න ඕනේ හරියම පාත් එක මොකක්ද කියන එක ගැන. වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝගේ ඕලෙල් ලියපු නංගිල මල්ලි ඇති ගොඩක් කට්ටිය. ඒගොල්ලොන්ට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. SL Gadget YouTube channel subscribe කරලා තියාගන්න. SL Gadget FB page එක යන්න. ඒකෙත් ගොඩක් දේවල් මේ වගේ දේවල් කතා වෙනවා. ඒකට ලයික් එකක් දාලා ඒකත් එක්ක සෙට් වෙන්න. අපි තවත් අලුත් වීඩියෝ හමු වෙනවා. ඒ තමයි ඔයගොල්ලෝ නේන සුබම සුබ දවසක්.